දැන් කාලේ ගොඩ යන්න එක ආදායම මාර්ගයක් ඇතිද? ඕක මගෙන් ගොඩක් අය අහන ප්‍රශ්නයක්. ඒකට මම සරලව මෙහෙම කිව්වොත් දැන් කාලේ ගොඩ යන්න එක ආදායම මාර්ගයක් මදි. මම මෙහෙම කියන්නේ හේතුව තමයි AI තාක්ෂණයේ දියුණුවත් එක්ක ලෝකයේ ගොඩාක් වේගයෙන් ඉස්සරහට යනවා. ඉතින් ඔයාලා සමහරක් වෙලාවට දැන් යෙදිලා ඉන්න සමහරක් ක්ෂේත්‍ර හෙට දවසේදී නැතිලා යන්නත් පුළුවන්. ඉතින් දැන් කාලේ අලුත් ක්ෂේත්‍රයක් ඇති වෙන්නත් තිබුණු ක්ෂේත්‍රයක් නැති වෙලා යන්නත් ගත වෙන්නේ හරියම පොඩි කාලයක් වෙන්න පුළුවන්. ඉතින් මේක නිසා අපේ ආදායම මාර්ග පුළුල් කරගන්න එක අපේ ඉස්සරහට ගොඩාක් හොඳයි කියලා මම හිතනවා. ඔයාලා විශ්වාස කරයිද දන්නේ අද කාලේ විතරක් නෙමෙයි. ඉස්සරත් මිනිස්සු දියුණු වෙන්න නම් එක ආදායම මාර්ගයක එල්ලලා හිටියේ නෑ. ඒගොල්ලෝ හැම වෙලාවෙම ඒගොල්ලෝ ආදායම මාර්ග පුළුල් කරගන්න තමයි උත්සාහ කරේ. උදාහරණයක් විදිහට වාහනයක් ගැන හිතන්නකෝ. ඔයගොල්ලෝ හැමදාම වාහනයක් ගන්න ප්ලෑන් කරනවා. අපි හැමෝම මාසේ අපේම කියලා වාහනයක් පදින්න. ඒත් ඔයගොල්ලෝ කොච්චර හම්බ කරත් හැම වෙලාවෙම ඔයගොල්ලෝ කීයක් හරි එකතු කරගන්නකොට වාහනේ ගාන ගොඩක් වැඩිලා වගේ තේරෙනව නේද? ඒක ආපහු වාගේ සිහිනයක් වෙනව නේද? ඉතින් ඔන්න ඕකෙන් ගොඩ එන්න නම් ඔයාලා හොඳ ප්ලෑන් එකකට වැඩ කරන්න ඕනේ. අන්න ඒ ප්ලෑන් එකට අවශ්‍ය කියන කරුණු ටිකක් පැහැදිලි කරන්න තමයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. මම මුලින්ම පැහැදිලි කරන්නම් මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ කොහොමද කියලා. ඔයාලා දන්නවා ඇති පහුගිය දවස්වල ඇති වුණු ආර්ථික අර්බුදයත් එක්ක ඔයගොල්ලෝ වචනයක් හඳුනාගත්තා උද්දමනය කියලා. අන්න ඒ වචනේ තේරුම දන්නේ නැතුව අපි වැඩ කරන්න ගියාම තමයි වාහනය සිහිනයක් වගේ දේවල් වෙන්නේ. අපි හැම වෙලාවෙම කියන වාහන සිහිනය කියලා. ඒක තවදුරටත් සිහිනයක් කරගන්න ඕනේ නැහැ. සරලව අපි උද්දමනය මෙහෙම තේරුම් ගමු. අපේ මාසික ආදායම නැත්නම් අපේ පඩියට අපි කියන්නේ ක්‍රය ශක්තිය කියලා. ඔකට ඉංග්‍රීසියෙන් කියන්නේ අපි බයින් පවර් කියලා. එතකොට උද්දමනය කියන්නේ බයින් පවර් නැත්නම් ක්‍රය ශක්තිය අඩු වෙන ශීඝ්‍රතාවය කියන එකයි. ඕක තවත් විදියකට අපි කිව්වොත් මුදලේ වටිනාකම අඩු වෙන ශීඝ්‍රතාවය. ඔයාලා උද්දමනය කියන එක දැකලා ඇත්තේ 100ට ගාණක් විදියට නැත්නම් percentage එකක් විදියට. අපි හැම වෙලාවෙම නිවුස් වල එහෙම දකිනවා උද්දමනය මෙන්න මේ 100ට ගාණකින් වැඩි වෙලා කියලා. ඒ වගේ අපිට 100ට ගාණකින් තමයි හැම වෙලාවෙම උද්දමනය දකින්න හම්බෙන්නේ. ඔන්න ඕක තමයි අපි දැනගන්න ඕනේ වැදගත්ම කාරණාව. ශ්‍රී ලංකා මහ බැංකුව තමයි ලංකාව ඇතුලේ තියෙන උද්දමනයේ ප්‍රතිශතයක් විදිහට නිල වශයෙන් ඉදිරිපත් කරන්නේ. ඉතින් ඒක ඔයගොල්ලන්ට ඒගොල්ලෝ නිල වෙබ් අඩවියට ගිහිල්ලත් දැනගන්න පුළුවන්. ඉතින් ඒක ඒගොල්ලෝ වාර්ෂිකවත් මාසිකවත් ඒගොල්ලෝ වෙබ්සයිට් එක අප්ඩේට් කරනවා. ඉතින් මේ උද්දමනය කියන එක අපේ ප්ලෑන් එකට වැදගත් වෙන්නේ කොහොමද? අපි නිකම්මට හිතමු ශ්‍රී ලංකා මහ බැංකුවෙන් කියලා තියෙනවා මේ අවුරුද්දේ අප්‍රේල් වල උද්දමනය 5%යි කියලා. ඒ කියන්නේ ගිය අවුරුද්දේ අප්‍රේල් වලට වඩා මේ අවුරුද්දේ අප්‍රේල් වල වාට යම් දෙයක් මිලදී ගැනීමේ හැකියාව 5%කින් අඩු වෙලා කියන එකයි. අපි නිකම්මට හිතමු ගිය අවුරුද්දේ අප්‍රේල් වලයි මේ අවුරුද්දේ අප්‍රේල් වලයි වගේ මාසික ආදායම රුපියල් 50000යි කියලා. ඉතින් මහ බැංකුවෙන් කියලා තියෙන විදිහට අපි හිතමු මේ අවුරුද්දේ අප්‍රේල් වල උද්දමනය 5%යි කියලා. එතකොට ඔයාට ගිය අවුරුද්දේ අප්‍රේල් වලට වඩා මේ අවුරුද්දේ අප්‍රේල් වල යම් දෙයක් මිලදී ගැනීමේ හැකියාව 5%කින් අඩු වෙලා කියන එක මම කලින් කිව්වා. ඒ කියන්නේ ගිය අවුරුද්දේ අප්‍රේල් වල වගේ මාසික ආදායම රුපියල් 50000 වුණත් හරියටම බැලුවොත් මේ අවුරුද්දේ අප්‍රේල් වල වගේ මාසික ආදායම රුපියල් 47500යි. ඉතින් ගිය අවුරුද්දේ අප්‍රේල් වල රුපියල් 50000න් කරපු වැඩ ටික මේ අවුරුද්දේ අප්‍රේල් වල කරන්න නම් ඔයාට අඩුම ගානේ රුපියල් 52500ක්වත් ඕන. ඉතින් ඔයාලා ගොඩ යන්න ප්ලෑන් එකක් හදද්දී මෙන්න මේ කාරණාව හොඳට ඔළුවේ තියාගෙන ප්ලෑන් එක හදන්න ඕනේ. ඉතින් මේකෙන් ඔයාලට පේනවා වාහනයක් විතරක් නෙමෙයි හැමදේම කාලයත් එක්ක සල්ලි වලින් මනින වටිනාකම වැඩි වෙනවා කියලා. එහෙනම් ඔයගොල්ලෝ හැම අවුරුද්දම පටන් ගන්න ඕනේ හොඳ මූල්‍ය සැලසුමක් එක්ක. මූල්‍ය සැලසුමක් කියන්නේ ඔයගොල්ලෝ හම්බ කරන වියදම් කරන දේවල් හරියට ප්ලෑන් කරලා කරන්න ඕනේ කියන එකයි. ඉතින් මේක කරද්දී මේ උද්දමනය කියන එක ඔයගොල්ලෝ ඔළුවේ හැම වෙලාවෙම තියාගන්න ඕනේ කාරණාව. ඉතින් මේ ප්ලෑන් එක හදද්දී එක එක්කෙනාට ආවේනික විදියට මේ ප්ලෑන් එක හදාගන්න පුළුවන්. හැබැයි මොන ප්ලෑන් එක හැදුවත් ඔයාලට මෙන්න මේ කාරණා 4 ෆලෝ කරොත් ඔයාලගේ ප්ලෑන් එක හැම වෙලාවෙම සක්සස් එකක් කරගන්න chance එක තියෙනවා. ඉතින් පළවෙනි කාරණාව හරි වැදගත්. මේ කාරණා 4ම වැදගත්. නමුත් මේ පළවෙනි කාරණාව ඔයාලා හොඳට ඔළුවේ තියාගන්න ඕනේ. පළවෙනි කාරණාව තමයි මූල්‍ය විනය. ඉතින් ඔයගොල්ලෝ කීය හම්බ කරත් වැඩක් නැහැ. ඒ හම්බ කරන හැමදේම වියදම් කරලා නාස්ති කරනවා. ඔයාලා හම්බ කරන සල්ලි වලට සාපේක්ෂව වියදම් වැඩි වෙනවා නම් ඔයාලගේ හීන බොඳ වෙන එක නම් නවත්තන්න බෑ. ඔයා ගිය මාසෙට වඩා මේ මාසෙ රුපියල් 5000ක් වැඩිපුර හම්බ කරනවා නම් ඔයාට ගිය මාසෙ ජීවිතේ ගැට ගහ ගන්න අවශ්‍ය වෙච්ච ප්‍රමාණයට වඩා දෙයක් මේ මාසේ අවශ්‍ය වෙන්න බෑ.
මම මෙතනදී ජීවිතේ ගැට ගහ ගන්න කියලා කිව්වේ අපිට හිතේ තියෙන හැම ආසාවක්ම ඉෂ්ට කරගෙන දියුණු වෙන්න නම් හරි අමාරුයි. මතක තියාගන්න දියුණු වෙන මිනිස්සෙක් හැම වෙලාවෙම කරන්නේ ජීවිතේ ගැට ගහ ගන්න එක. දියුණු වෙනවත් එක්කම එයා ජීවිතේ ගැට ගහ ගන්න ප්‍රමාණයක් දියුණු වෙනවා. දෙවෙනි කාරණාව තමයි ආදායම් මාර්ග පුළුල් කර ගැනීම සහ ඒවායේ ස්ථාවරත්වය. ඉතින් මේ කාරණාවෙන් කියන්නේ අපිට ආදායම් ලැබෙන මාර්ග පුළුවන් තරම් වැඩි කරගන්න ඕනේ කියන එකයි. හිතන්න වාගේ ප්‍රධාන ආදායම් මාර්ගය ලී වැඩ කරන එක කියලා. ඔයා ලී වලින් එක එක නිර්මාණ කරනවා. නමුත් ඔයාට දවසට වැඩ කරන්න පුළුවන් උපරිම පැය ගන්න පැය 24යි. ඒත් අපි හොඳටම දන්නවා අපි කාටවත් පැය 24ක් වැඩ කරන්න බැරි බව. ඉතින් කොහොමද අපි මෙතනදී ආදායම් වැඩි කරගන්නේ? ඉතින් මේ වගේ තැනකදී ඔයාට ආදායම් වැඩි කරගන්න තියෙන ප්‍රධාන ක්‍රම තුනයි. එක ඔයා යටතේ වැඩ කරන්න තව අය එකතු කරගන්න වෙනවා. දෙක ඔයා වැඩකට ගන්න ගාණ වැඩි කරන්න වෙනවා. තුන ඔයාට වැඩ ඉක්මන් කරගන්න තාක්ෂණය ගේන්න වෙනවා. ඉතින් මේ ක්‍රම තුනට අමතරව තව ලස්සන වැඩකුත් දැන් කාලේ අය කරනවා. ඒක තමයි ඔයගොල්ලෝ ඒ කරන හැම වැඩක්ම ලස්සනට වීඩියෝ කරලා සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල channel එකක් හදාගෙන ඒක දාන එක. ඒවට ගොඩාක් ඔඩියන්ස් එක හැදිලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තාක්ෂණයත් එක්ක ඉස්සරහට යද්දි තවත් ආදායම් මාර්ග හම්බෙන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්න තවත් ආදායම් මාර්ග තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මට දාලා තියන්න. තුන්වෙනි කාරණාව තමයි ආයෝජනය සහ විගණනය. මේ කියපු දේවල් ක්‍රමානුකූලව කරගෙන යනකොට ඔයාලගේ මාසික ආදායම සැලකිය යුතු විදියට වැඩි වෙන්න පටන් ගන්නවා. ඉතින් මම මෙතනදී ආයේ මුලින් කියපු දේවල් දෙකක් මතක් කරන්න ඕනේ. එකක් මූල්‍ය විනය. අනිත් එක තමයි උද්දමනය. ඉතින් ওই කාරණා දෙක නිවැරදිව ආයෝජනයක් කරනකොට ගොඩක් වැදගත් වෙනවා. ඔයාලා දන්නා අපිට තියෙන පහසුම ආයෝජන ක්‍රමය තමයි බැංකුවක ස්ථාවර තැන්පතුවක් විවෘත කිරීම. අපිට ලංකාවේ කොටස් වෙළඳපොලේ ආයෝජනය කරන්න පුළුවන්. ඒ වගේම අපිට විදේශ රටවල් වල කොටස් වෙළඳපොළවල් වලත් ආයෝජනය කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මම තවත් කැමතිම ආයෝජන ක්‍රමයක් තමයි අපේම කියලා ව්‍යාපාරයක ආයෝජනය කිරීම. ඔයා ජොබ් එකක් කරන කෙනා නම් ඔයාට පුළුවන් පොඩියට ව්‍යාපාරයක් පටන් ගන්න. ඒකට යම්කිසි ප්‍රමාණයක් ආයෝජනය කරන්න. ඔයා ව්‍යාපාරයක් පටන් ගන්න අකමැති නම් ඔයාගේ යාළුවෙක් ඉන්න පුළුවන් ව්‍යාපාරයක් පටන් ගන්න කැමැත්තෙන්. ඔයාට පුළුවන් අන්නේ යාළුවගේ ව්‍යාපාරයට යම්කිසි කොටසක් ආයෝජනය කරන්න. ඒ ආයෝජනය කරන ප්‍රමාණයෙන් ඔයාට පුළුවන් ඔයාගේ යාළුවගේ ව්‍යාපාරයේත් කොටසක් හිමි කරගන්න. ඉතින් මෙතනදී ඔයා තව මතක තියාගන්න ඕනේ වැදගත් කාරණාවක් තමයි ඔයා ආයෝජනය කරා කියලා ඔයාට ගෙදර ගිහින් නිදා ගන්න බෑ. හැම වෙලාවෙම මේ කරපු හැම ආයෝජනයක් ගැනම හොඳ විගණනයක් කරන්න පුළුවන් වෙන්න ඕනේ. කරපු ආයෝජනයන් වල විගණනයක් කරන්න ඕනේ කිව්වේ නිතරම ඔයා බලන්න ඕනේ ඔයාගේ ආයෝජනය කරපු ඒවායින් ප්‍රතිලාභය නිවැරදි කාලෙදී ලැබෙනවද කියලා. නැත්නම් ඔයා කරපු ආයෝජන කිසිම තේරුමක් නැතුව යන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්න තව ආයෝජන ක්‍රම තියෙනවනම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන මාත් කැමතියි ඒවා දැනගන්න. හතරවෙනි කාරණාව තමයි ස්වේච්ඡා සේවය. දැන් ඔයාලා බලනවා ඇති ස්වේච්ඡා සේවය කොහොමද දියුණු වෙන ප්ලෑන් එකට අදාළ වෙන්නේ කියලා. මං හිතන විදිහට නම් කෙනෙක් ගොඩ යන්න ඕනේ සල්ලි වලින් විතරක්ම නෙමෙයි. මිනිස් විදියටත් අපි ගොඩ යන්න ඕනේ. සමාජයේ පිළිගැනීම, ආදරය, ගෞරවය වගේ දේවල් අපිට සල්ලි වලට ගන්න හරි අමාරුයි. ඒවා ලැබෙන්නේ අපි කරන කියන දේවල් වලින්. අන්තිමේදී අපිට අමතක වෙන දෙයක් තමයි ලෙඩ, දුක, මරණය කියන පොදු ධර්මතාවයට අපි යටත් කියලා. ඉතින් ඕක මතක් කරලා දෙන්න අපිට සමාජ සේවයේ ගොඩක් වෙලාට උදව් වෙනවා. මෙන්න මේ මූලික කාරණා හතරත් එක්ක ඕගොල්ලොන්ගේ ගොඩ යන ප්ලෑන් එක හදනවා නම් ඔයාලට පුළුවන් හැම පැත්තකින්ම සාර්ථක මිනිසෙක් වෙන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකේ මොන හරි දෙයක් ගන්න තියෙන්නේ නැති කියලා. ඔයාලට මොන හරි මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් දාන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට පුළුවන් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තව අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක notify වෙනවා. ඉතින් අපි තව වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.